අද වීඩියෝ එකෙන් කතා කරන tool එකේ නම තමයි HitPaw Video Enhancer. මේ tool එක ගැන මම මීට කලිනුත් වීඩියෝස් කරලා තියෙනවා. හැබැයි අද කරන වීඩියෝ එකේ විශේෂත්වය තමයි මේ HitPaw Video Enhancer tool එකට ගොඩක් updates ලැබිලා තියෙනවා. ඒ වගේම තමයි මේ updates එක්ක ගොඩක් AI features include වෙලා තියෙනවා. ඒ වගේම තමයි අපි finalize කරන වීඩියෝ එකක් අපිට ඉක්මනින්ම export කරගන්න chance එක දැන් හම්බ වෙලා තියෙනවා. You are watching CREATIVEARTLK. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ description area එකේ මම links note down කරලා තියෙනවා. ඔයාලට පුළුවන් HitPaw Video Enhancer tool එක මේ link එක select කරලා download කරගන්න යන්න. ඔයාලා download page එකට ආවට පස්සේ මෙන්න මේ විදිහේ site එකක් බලා ගන්න පුළුවන්. ඉතින් සරලවම ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ section එකේ බලා ගන්න පුළුවන් try it free කියලා. ඔව් මේක ඔයාලට free try කරලා බලන්න පුළුවන්. ඉතින් මේක select කරලා ඔයාලට පුළුවන් මේ software එක download කරගන්න. download කරගෙන installation process එක ගැන කතා කරද්දි ලොකු දෙයක් නැහැ. ඔයාලට සාමාන්‍ය application එකක් install කරගන්නවා වගේම මේ software එක install කරගන්නත් පුළුවන්. installation එකකින් පස්සේ ගොඩක් දුරට ඔයාගේ desktop එකේ එහෙමත් නැත්නම් start menu එකේ ඔයාට මෙන්න මේ විදිහේ icon එකක් බලා ගන්න පුළුවන්. මම දැන් මේ application එක launch කරගන්නවා icon එක click කරලා. application එක launch වුණාට පස්සේ ඔයාට මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් simple interface එකක්. මම HitPaw Video Enhancer එකේ ආසම දෙයක් තමයි මේ simple interface එක. ඉතින් ඔයාලට පළවෙනියටම බලා ගන්න පුළුවන් මෙන්න මේ section එකට තමයි අපිට media files import කරන්න තියෙන්නේ. ඉතින් import කරන්න ඔයාලට කරන්න තියෙන ඔයාලගේ files මෙතනට drag and drop කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන blue color choose file කියන button එක select කරලත් ඔයාට files open කරගන්න පුළුවන්. මේ විදිහට folder එක open වුණාට පස්සේ මම මෙන්න මේ video file එක open කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති අපි open කරගත්ත video file එක preview කරන්න මෙන්න මේ හරියේ preview area එකක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට ඒ video එක play කරලා බලන්න පුළුවන්. මෙතන play button එක select කරලා ඊටත් අමතරව මෙන්න මේ පහත section එකට ආවට පස්සේ අපේ ඒ video file එක list down වෙලා තියෙනවා. ඒ වගේම තමයි ඒ list down වෙච්ච area එකෙම ඒ file එකේ original resolution එකත් බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාට තව files import කරගන්න ඕන නම් මෙන්න මේ section එකේ import කියන button එක use කරන්න පුළුවන්. මම මේ දැන් import කරගත්ත video එකේ පුංචි ගැටලුවක් තියෙනවා. ඒ ගැටලුව ඔයාලට මේ දැන් පේනවා ඇති. මේ video එක play කරද්දි මේ video එකේ නිකන් frames drop වෙන ගතියක් තියෙනවා. ඒ කියන්නේ පොඩි lag එකක් වගේ පේනවා. මට ඕන HitPaw AI Video Enhancer tool එක use කරලා මේ ප්‍රශ්නය fix කරගන්න. මේ වගේ වීඩියෝ එකක් fix කරගන්න ඔයාලට සරලවම කරන්න තියෙන්නේ එන්න මේ interface එකේ දකුණු අත පැත්තේ section එකට ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් select AI model කියලා section එකක් තියෙනවා. මෙතන දැනට general denoise model එක appear වෙලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ පහත section එකේ ඔයාලට බලා ගන්න පුළුවන් පුංචි drop down එකක් තියෙනවා. මේක select කරාට පස්සේ මෙතනට තව AI models appear වෙලා තියෙනවා. animation model ඒ වගේම face model කියලා. ඉතින් අපිට ඕන මෙතන lag ප්‍රශ්නේ විසඳ ගන්න නිසා මට සිද්ධ වෙනවා මෙතනට අලුත් AI model එකක් add කරගන්න. ඒකට ඔයාට කරන්න තියෙන්නේ මෙතන add model කියන button එක select කරන්න. select කරාට පස්සේ ඔයාට පේනවා ඇති මෙතන AI model gallery එක අපිට open වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන ගොඩක් AI models තියෙනවා. මෙතනින් මම use කරන්න යන්නේ මෙන්න මේ frame interpolation model කියන එක. ඉතින් සරලවම ඔයාට කරන්න තියෙන්නේ මේ AI model එක උඩට ඇවිල්ලා මෙන්න මෙතන plus icon එක press කරන්න. ඊට පස්සේ මේ software එකේ දකුණු අත පැත්තට ආවට පස්සේ ඔයාට පේනවා ඇති මෙන්න මෙතනට අපි add කරපු AI model එක add වෙලා තියෙනවා. මම මේ window එක close කරගන්නවා මෙතනින්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ section එකේ frame interpolation model එක බලා ගන්න පුළුවන්. මම කරන්නේ මේ AI model එක select කරනවා. select කරාට පස්සේ අපිට මේ පහත section එකෙන් අපිට පුළුවන් මේ video එක upscale වෙන්න ඕන නම් ඒ resolution එක තෝරන්න. ඒ කියන්නේ ඔයාට පේනවා ඇති මේ video එකේ resolution එක 1280x720 අපිට පුළුවන් මේ resolution එක 4K වලට upscale කරන්න. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මේ drop down එක select කරලා ඔයාට upscale වෙන්න අවශ්‍ය කරන resolution එක තෝරන්න. මම මෙතන 4K තෝරනවා. ඒ වගේම තමයි bitrate එක automatic තියෙන්නේ. ඊට අමතරව අපිට අවශ්‍ය කරන format එක තෝරන්න පුළුවන්. ඊට අමතරව මේක කොහෙටද save වෙන්න ඕන කියන එක අපිට decide කරන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම settings හදාගෙන අපි හිතමු මේකේ preview එකක් බලන්න ඕන. ඒ කියන්නේ final result එක මොන වගේ වෙයිද කියලා බලන්න ඕන නම් ඔයාට කරන්න තියෙන්නේ මේ video play එක පහතින් ඔයාට පේනවා ඇති preview කියලා button එකක් තියෙනවා. මේක select කරන්න. මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ section එකේ original video එකත් ඒ වගේම මෙන්න මේ section එකේ අපිට මොන වගේ result එකක් එනවද කියලා preview එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි preview section එකේ මෙන්න මෙතන ඔයාට පේනවා ඇති processed කියලා frame ගානක් count වෙනවා. ඉතින් මෙතනදී maximum frame 45ක් තමයි අපිට generate කරලා preview එක පෙන්නන්නේ. ඉතින් මෙතන preview එකෙන් හරි idea එකක් ගන්න ඕන නම් මෙතන frames 45ම generate වෙනකන් ඉන්න. එතකොට අපිට හරිම idea එකක් ගන්න පුළුවන්. ඔයාට පේනවා ඇති දැන් frames 15ක් 16ක් generate වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයා මේ preview එකට satis නම් ඔයාට කරන්න තියෙන්නේ මේ window එක නැවතත්
exit කරන්න මෙතන exit preview button එක select කරලා ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මේක save කරගන්න ඕන නිසා මෙන්න මෙතන export කියන button එක press කරන්න. export එක press කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ තියෙන අපේ වීඩියෝ එක ඒ වගේම ඒක upscale වෙච්ච resolution එක මෙන්න මේ section එකේ බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපේ process calculation එක මෙන්න මේ section එකේ බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති දැනට අපේ 102ක percentage එකක් complete වෙලා තියෙන. ඒ වගේම මේක complete වෙන්න විනාඩි 12ක කාලයක් යනවා. ඉතින් මේක complete වුණාට පස්සේ අපිට මෙන්න මේ විදිහේ result එකක් බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති වම් අත පැත්තේ තියෙන original video එක දකුණු අත පැත්තේ තියෙන අපේ final result එක. ඔයාලට පේනවා ඇති පළවෙනි video එකේ තිබ්බ lag ගතිය සම්පූර්ණයෙන්ම අපේ දෙවෙනි video එකේදී fix වෙලා තියෙනවා. HitPaw AI Video Enhancer tool එකේ දෙවනියට කතා කරන feature එක තමයි video stabilizer. සාමාන්‍යයෙන් අපිට සිද්ධ වෙනවා video stable කරන්න මොකක් හරි video editing software එකක් use කරන්න. හැබැයි ඔයාට හැකියාව තියෙනවා මේ tool එක හරහා ඒ වැඩේත් කරගන්න. ඉතින් අපි මුලින්ම file එකක් import කරගමු. මම මෙතන blue color button එක select කරලා මට stable වෙන්න අවශ්‍ය කරන footage එක මේ විදිහට double click කරලා open කරගන්නවා. මම මුලින්ම ඔයාලට මේකේ original video එක පෙන්නන්නම්. ඔයාට පේනවා ඇති මේක ගොඩක් shake වෙන footage එකක්. ඉතින් අපි බලමු stabilizer AI model එක add කරාට පස්සේ මේකේ result එක මොන වගේ වෙයිද කියලා. මම මුලින්ම කරන්නේ එනවා මේ software එකේ දකුණු අත පැත්ත section එකට කලින් වගේම මට ඕන AI model එකක් add කරගන්න. මම මෙතන add model කියන එක select කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන stabilize model කියන එක බලා ගන්න පුළුවන්. මම මෙතන plus icon එක press කරනවා. ඊළඟට මම මේ library එක cancel කරගන්නවා. ඊටත් පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙතන drop down එක select කරලා මෙන්න මෙතන තියෙන stabilizer model එක select කරලා දෙන්න පුළුවන්. ඊට පස්සේ අපේ කලින් වගේම resolutions ඒ වගේම bitrate file format එක තෝරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට preview එකක් බලන්න කරන්න තියෙන්නේ මෙතන preview කියන button එක press කරන්න. කලින් කිව්වා වගේම frames 45ම generate වෙනකන් ඉන්න. එතකොට අපිට හොඳ result එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් පේන result එකට ඔයා satisfy නම් ඔයාට කලින් වගේම කරන්න තියෙන්නේ මෙතන exit preview කියන එක press කරන්න. ඉතින් මම හැමෝටම recommend කරනවා මෙතනින් එන result එකෙන් අපිට full video එකේ output එක හරියටම බලා ගන්න අමාරුයි. ඉතින් ඔයාලා අනිවාර්යෙන්ම export එකක් කරලා බලන්න මොන වගේද result එක කියලා. මට දැන් ඕන මේ video එක export කරගන්න. මම කරන්නේ මෙතන export කියන button එක press කරනවා. ඊට පස්සේ කලින් වගේම ඔයාලට පේනවා ඇති මෙතන අපේ list එකට add වුණා. ඒ වගේම අපේ upscale resolution එක මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම අපේ processing percentage එක මෙතන බලා ගන්න පුළුවන්. මම කලින් කිව්වත් වගේම HitPaw Video Enhancer එකේ processing speed එක ටිකක් speed up වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති ගොඩක් ඉක්මනට අපේ video එක process වෙනවා. හරි මේ තියෙන අපේ video එක process වෙලා ඉවරුණාට පස්සේ before and after result එක ඔයාලට පේනවා ඇති වම් අත පැත්තේ තියෙන අපේ original video එක ගොඩක් හෙලවෙන සුළු video එකක් තියෙන. කැමරාව ගොඩක් හෙලවිලා තියෙනවා. ඒ වගේම තමයි දකුණු අත පැත්තේ තියෙන අපේ final result එක. ඒ කියන්නේ HitPaw AI Video Enhancer tool එකෙන් අපි stabilize කරගත්ත video එක. HitPaw AI Video Enhancer tool එකේ මම thirdly කතා කරන feature එක තමයි අපිට හැකියාව තියෙනවා මේ tool එක use කරලා අපි ළඟ තියෙන footage එකක color enhance කරගන්න. ඒ කියන්නේ සරලවම අපිට තවත් video editing softwares color grading වගේ දේවල් කරන්න අවශ්‍ය නැහැ. අපිට පුළුවන් මේ tool එකෙන් අපේ video එකේ color එක තව ටිකක් improve කරගන්න. ඒකට ඔයාලට කරන්න තියෙන කලින් වගේම මම මෙතන choose file කියන button එක select කරනවා. ඊට පස්සේ මම මේ විදිහට file එකක් තෝරගන්නවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ කලින් වගේම AI model එක select කරගන්න ඕන. ඒකට මම කරන්නේ මෙතන add model කියන button එක select කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන color enhancement model කියන එක බලා ගන්න පුළුවන්. මම මෙතන plus icon එක press කරලා ඒක add කරගන්නවා. ඊට පස්සේ මම මේ model gallery එක close කරගන්නවා. ඊට පස්සේ නැවතත් මම මෙතනට ඇවිල්ලා drop down එක select කරලා මම මෙන්න මෙතන තියෙන color enhancement model එක select කරනවා. කලින් වගේම තමයි අපිට අවශ්‍ය කරන resolution එක, file format එක, bitrate එක, ඒ වගේම save location එක තෝරලා ඔයාට preview එකක් බලන්න අවශ්‍ය නම් කරන්න තියෙන්නේ මේ play එකේ ඔයාට preview එක බලන්න අවශ්‍ය section එකට යන්න. අපි මෙන්න මේ හරියින් වගේ බලමු. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන preview කියන button එක press කරනවා. මෙතනදී ඔයාලට පේනවා ඇති before and after ලොකු color different එකක් තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතනත් preview එකට satis නම් මෙතන exit preview යන්න. ඊට පස්සේ මෙන්න මේ section එකට ඇවිල්ලා මේ video එක export කරගන්න පුළුවන්. එතනදිත් කලින් වගේම තමයි අපිට export result එක ඒ වගේම upscale resolution එක වගේ හැම දෙයක්ම detail by detail බලා ගන්න පුළුවන්. මේ තියෙන මම color enhance කරගත්තට පස්සේ final result එක ඔයාලට පේනවා ඇති වම් පැත්තේ video එක original video එක. ඒ කියන්නේ raw color එකක් තියෙන්නේ. ඒ වගේම තමයි දකුණු අත පැත්තේ ඔයාලට පේනවා ඇති ගොඩක් ලස්සන විදිහට
අපේ වීඩියෝ එකේ color එක enhancement වෙලා තියෙනවා. HitPaw Video Enhancer tool එකට මෙන්න මේ tools ටික තමයි අලුතෙන්ම add වෙලා තියෙන්නේ. ඊට අමතරව ඔයාලට මෙන්න මෙතන add model කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන අනිකුත් AI models try කරලා බලන්න පුළුවන්. example එකක් විදිහට අපි හිතමු අපි කරපු වීඩියෝ එකක අපිව ටිකක් focus වෙලා මදි කියලා. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා ඒ වගේ වීඩියෝ එකක් උනත් මේකෙන් fix කරගන්න මෙන්න මෙතන out of focus repair model එක use කරලා මේ tool එක ඔයාලට experiment කරලා බලන්න ඕන නම් ඒකට අවශ්‍ය කරන links description area එකේ තියෙනවා. ඒ වගේම තමයි HitPaw 3rd anniversary එක වෙනුවෙන් ඔයාලා මේ tools purchase කරනවා නම් ඔයාලට special discount එකක් ඇතුව මේ tools purchase කරන්න පුළුවන්. ඉතින් හැමෝටම මතක් කරනවා මේ tool එක download කරගෙන experiment කරලා ඔයාලගේ experience එකත් අනිවාර්යෙන්ම comment section එකට add කරන්න කියලා. ඉතින් ආයතලු tutorial එකක් අරන් නෙමෙයි බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නැන්ඩස්. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him, instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.